මගේ නම ආශානි තිලකරත්න. මම ස්ටර්ලින් ආයතනයේ කස්ටමර් කෙනෙක් වෙන්නේ වසර 2019 ඉඳලා. මේ වෙනකන් අවුරුදු 7ක් ආසන්න කාලයක් දිගටම මගේ වාහනය සර්විස් එකට ගෙනිච්චේ ස්ටර්ලින් ආයතනයට, කඩවත බ්‍රාන්ච් එකට. ඉතින් ඇත්තටම හරිම සැටිස්ෆයින් මේ එක්ස්පීරියන්ස් එක, මේ සර්විස් එක. ඒකයි මං දිගටම එතන වෙනස් කරන්නේ නැතුව ඇත්තටම මෙච්චර කල් වාහනේ ගෙනිච්චේ. රෙකමන්ඩ් කරන්න පුළුවන් අනිත් කස්ටමර්ස්ලටත් ඒ සර්විස් එක ඉතාම ඉහළ මට්ටමක පවතිනවා. ඒ කියන්නේ අපිට සර්විස් එකට අමතරව වාහනේ වෙන එන රිපෙයාර්ස් ගැන, ටයර් මාරු කරන්න ඕනද, ඒ හැම රෙකමන්ඩේෂන් එකක්ම ඒගොල්ලෝ අවශ්‍ය වෙලාවට නිසි පරිදි උපදෙස් ලබා දෙනවා. මේ වතාවේ ගියපු අතරේ තමයි ඒ කූපන් එක පුරවලා දාන්න කියලා දීපු වෙලාවේ තමයි මේ රැෆල් ඩ්‍රෝ එක ඇත්තටම ඇදුනේ. අපේක්ෂා කරේ නෑ එහෙම අවස්ථාවක් ලැබෙයි කියලා. ඉතින් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා ස්ටර්ලින් ආයතනයට ඒ අපිට ලබා දෙන සේවාව සම්බන්ධයෙන් විශේෂයෙන්ම, ඒ වගේම මේ ලබා දීපු ජයග්‍රහණය ගැන. බොහොම ස්තුතියි.